යාළුවෝ දෙන්නෙක්ගේ සංවාදයක් මේකේ සිද්ධ වෙන්නේ. ගණන් වැඩ කරගන්න නැතුව ගිහිල්ලා ටීචර් ගහලා හොඳටම ළමයා අප්සෙට් මූඩ් එකේ ඉන්න වෙලාවේ අනිත් යාළුවා අහනවා ඇයි මොනවද විස්තර කියලා. යාළුවාගේ විස්තර ටික කියන එක තමයි මේ වීඩියෝ එකේ ඉවර වෙනකම් යන්නේ. බලන්න මොනතරම් ප්‍රශ්න පොඩි ළමයින්ට ගෙවල් වල තියෙනවද කියලා අපේ රටේ ඉගෙන ගන්න දේවල් වලට. ඔයා අහනවා යාළුවගෙන් ඇයි මොකද්ද අප්සෙට් එක? Why are you having an upset mood? Why are you having an අප්සෙට් මූඩ්? මොකද්ද අප්සෙට් එක? කෙනෙක් ඔයාගේ යාළුවා නිකන් අප්සෙට් එකේ වගේ වෙනදා වගේ සතුටින් නැතුව මොකක් හරි ගැටලුවකින් ඉන්නවා වගේ දැනෙනවා නම් පේනවා නම් අපි අහනවානේ මොකද්ද අප්සෙට් එක? මොකද්ද කේස් එක? මොකද්ද අප්සෙට් එක කියලා අහනවානේ. Why are you having an upset mood? ඇයි මොකද්ද අප්සෙට් එක? ඊට පස්සේ ඔයාගේ යාළුවා කියනවා නෑ මොකුත් නෑ. ඕනම කෙනෙක් දැන් දෙයක් ඉස්සෙල්ලාම අහුව ගමනේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා අහුව ගමනේ නෑ මොකුත් නෑ කියලා කිව්වට මොකක් හරි තියෙන නිසානේ මූණ අප්සෙට් වෙලා තියෙන්නේ. No nothing නෑ මොකුත් නෑ කියලා ඔයාගේ යාළුවා කියනවා. ඔයා ඇහුවා මොකද්ද අප්සෙට් කේස් එක මොකද්ද අප්සෙට් ඇයි අප්සෙට් මූඩ් එකකින් ඉන්නේ කියලා. එතකොට ඔයාගේ යාළුවා කියනවා no nothing නෑ මොකුත් නෑ කියලා කියනවා. දැන් අර ඒක වනේ nothing මොකුත් නෑ කියලා ඒ කිව්වට මූඩ් එක අවුල් නිසා ඔයා ආයෙත් අහනවා that can't be ඒක වෙන්න බෑ. ඔයා දැන් යාළුවට කියන්නේ ඔය ඒක වෙන්න බෑ. අපි නිතරම කතා කරන දේවල් මේ that can't be ඒක වෙන්න බෑ. You are in a bad mood. ඔයා ඉන්නේ අවුලෙන් කියලා මට හොඳටම පේනවානේ. මූණ හොඳටම අවුල් වෙලා. මූණ නිකන් එල්ලගෙන හිනාවක් නැහැ මූණේ. Tell what's wrong. කියන්න මොකද්ද අවුල? කියන්න මොකද්ද ප්‍රශ්නේ? මම ඔයාගේ යාළුවානේ. ඔයාට මට කියන්න බැරි දෙයක් නැහැ නේ. අපි ඔහොමනේ කියන්නේ. ඔයාට මට කියන්න බැරි දෙයක් නැහැ නේ. කියන්න මොකද්ද අවුල? ඔයා ඉන්නේ අවුලෙන්. ඔයා අහනවා බැරිම දැන යාළුවත් උත්තර දෙනවා. කොහමරි අවුල කියන්න තමයි හදන්නේ. I was punished yesterday. මට ඊයේ දඬුවම් කළානේ. මේක තමයි ප්‍රශ්නේ. මට ඊයේ දඬුවම් කළානේ. මේ ඉස්කෝල ළමයි දෙන්න අතරනේ කතාව යන්නේ. එතකොට කවුද දඬුවම් කරන්නේ? දඬුවම් කරන්නේ සාමාන්‍යයෙන් කවුද? ගුරුතුමානේ. I was punished yesterday. මට ඊයේ දඬුවම් කළානේ. ඒක තමයි මෙයා මේ අප්සෙට් එකේ ඉන්නේ. හේතු කට්ටිය ඔක්කොම ඉස්සර දඬුවම් කරනකොට ලැජ්ජයිනේ. ඒක නිසා තමයි ලොකුම ප්‍රශ්න වෙලා තියෙන්නේ. I was punished කියන්නේ දඬුවම් කරනවා. I was punished yesterday. මට ඊයේ දඬුවම් කළානේ. ඔයා අහනවා දැන් ඔයාලට දැන් ගුරුවරු ගොඩක් ඉන්නවනේ. දඬුවම් කරන්න කවුරු හරි මේක ගුරුවරයෙක් අපි දැනගන්නේ නැහැ මොන ගුරුවරයෙක්ද දඬුවම් කරේ කියලා. ඒ නිසා ඔයා අහනවා by whom? කවුද? කා විසින්ද ඔයාට දඬුවම් කරේ කියලා අහනවා. එතකොට අරයා කිව්වා මට ඊයේ දඬුවම් කරා. ඔයා අහනවා කවුද දඬුවම් කළේ? අපි උනත් අහනවනේ. කවුද දඬුවම් කළේ? by whom? කවුද කියලා ඇහුව ගමන මුලින් ඉඳලම දැන් යාළුවා කියන්න පටන් ගන්නවා. අපේ ගණන් ටීචර් තමයි දඬුවම් කළේ. by our maths teacher. අපේ ගණන් ටීචර් තමයි දඬුවම් කළේ. අපිට ඕක කියන්න ඕන නම් ඉංග්‍රීසි ටීචර් කියලා. by our English teacher. අපේ ඉංග්‍රීසි ගුරුතුමී තමයි දඬුවම් කළේ කියලා කියන්න පුළුවන්. by our maths teacher. අපේ ගණන් ටීචර් තමයි දඬුවම් කළේ. එතකොට ඔයා දන්නවනේ ගණන් ටීචර් කවුද කියලා දන්නවනේ. why was that? ඇයි දැන් ගණන් ටීචර් දඬුවම් කරා කියලා කොහොමද දැන් අහනවා ඇයි? මොකක් හරි ප්‍රශ්නයක් තියෙනව නිකන් ගහන්නේ නැහැනේ මිනිස්සෙක්. ගුරුවරයෙක් නිකුණා නිකන් ගහන්නේ නැහැනේ. why was that? ඇයි අපි කොහොමද why was that කියලා අහනවා. did you do anything wrong කියන්නේ වැරදි. did you do anything wrong? ඔයා මොන හරි වැරද්දක් කළාද? did you do anything wrong? ඔයා මොන හරි වැරද්දක් කළාද? ඒ කියන්නේ මම මොකුත් හේතුවක් නැතුව ගහන්නේ නැහැ කියලා. did you do anything wrong? ඔයා මොන හරි වැරද්දක් කළාද කියලා ඔයා අහනවා යාළුවගෙන්. ඔයා අහුවානේ මොනක් හරි වැරද්දක් කළාද? කරපු එකම වැරද්ද තමයි I haven't done my homework. මට දුන්න ගෙදර වැඩ මම කළේ නෑ. ටීචර් මට ගෙදර වැඩ ටිකක් දුන්නා. ළමයි ඔක්කොටම දුන්නට මම කළේ නෑ ඒවා. ඒ නොකරපු නිසා තමයි මට දඬුවම් කළේ. මම ගෙදර වැඩ කළේ නෑ. I haven't done my homework. මම කළේ නෑ. මට දුන්න ගෙදර වැඩ මම කළේ නෑ. I haven't done my homework කියලා යාළුවා කියනවා. You don't have time to do them. ඒවා කරන්න ඔයාලට වෙලාව තිබ්බේ නැද්ද? කියලා ඔයා අහනවනේ ඊට පස්සේ. දැන් ඉතින් ඒක මොකක් හරි හේතුවක් තියෙනවනේ මේ වැඩ නොකර ඉන්නත්. මොකක්ම හරි හේතුවක් තියෙන්න එපා. ඒක නිසා ඔයා අහනවා යාළුවගෙන් you don't have time to do them. ඒවා කරන්න ඔයාලට වෙලාව තිබුණේ නැද්ද? සමහර ළමයි ඉන්න ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා අතිරේක එක වැඩවලට ගිහිල්ලා තමයි මේ ඊළඟ දවසේ ඉස්කෝලේ ඉන්නේ කියන්නේ මොනවාම හරි කීයක් හරි හොයාගන්න. ඒ කියන්නේ ගොඩක් දුප්පත් ළමයි ඉන්නනේ. ඒ වගේ ළමයිනුත් ඉන්නේ. එහෙම ළමයිද කියලා අපි බලමු. You don't have time to do them.
ඒව කරන්න වට වෙලාව තිබුණේ නැද්ද? නෑ සමන් මම මේ ගණන් හදන්න දැනගෙන හිටියේ නෑ. ඔයාගේ නමත් එක්ක ඊට පස්සේ කියලා කියනවා නෑ සමන් මම මේ ගණන් හදන්න දැනගෙන හිටියේ නෑ කියලා ඔයාගේ යාළුවා කියනවා. එතකොට තව ප්‍රශ්නයක් කියනවනේ. එයා දැනගෙන හිටියේ නැත්තම් ගණන් හදන්න දැනගෙන හිටියේ නැත්තම් ගෙදර ඉන්න කාගෙන් හරි අහන්න පුළුවන් කියලා ඔයාලට හිතෙන්නේ නැද්ද? මේ කතාවේදී ගෙදර ඉන්න කාගෙන් හරි අහලා බලන්න පුළුවන් කියලා ඔයාලට හිතෙන්නේ නැද්ද? No someone I didn't know කියන්නේ මම දැනගෙන හිටියේ නෑ how to do those sums. ගණන් හදනවාට කියන්නේ do sums කියන්නේ ගණන් හදනවාට කියන්නේ do කියලා. do those sums. ඒ ගණන් හදන්න මම දැනගෙන හිටියේ නෑ. I didn't know how to do those sums. ඔයා දන්නවනේ මට ගෙදර උදව් කරන්න කවුරුත් නැහැ කියලා. ඔන්න යාළුවා ආයෙත් ඔයාට කියනවා. ඔයා දන්නවනේ මට ගෙදර උදව් කරන්න කවුරුත් නැහැ කියලා. You know there is no one to help me at home. You know there is no one to help me at home. එහෙම සමහර ළමයින්ට උදව් කරන්න එහෙම ගෙවල් වල කවුරුත් නැහැ. හේතුව තමයි සමහර දෙමව්පියෝ ඉන්නවා ගොඩක් දේවල් දන්නේ නැහැ. ළමයින්ට කියලා දෙන්න තේරෙන්නේ නැහැ, දන්නේ නැහැ. You know there is no one to help me at home. මම අම්මට උයන්න උදව් කරන්න ඕන. තව කියනවා යාළුවා. මම අම්මට උදව් කරන්න ඕන. නංගි මල්ලි බලා ගන්නත් ඕන. එතකොට ඔය ඔක්කොම කරද්දි එයාට ඇත්තටම ගෙදර වැඩක්, එයාට ඉස්කෝලේ වැඩක් මුකුත් කරගන්න වෙලාවක් නැහැ. මම කිව්වනේ සමහර ළමයින්ට කේක වැඩ තියෙනවා කියලා ඉස්කෝලේ යන්න ගියාට පස්සේ ඒ වගේ තමයි මේ යාළුවට. I have to help my mother's cooking කියන්නේ අම්මගේ උයන වැඩවලට, උයනේවට උදව් කරන්න ඕන. And also look after කියන්නේ බලා ගන්නවා my younger brother and sister. මට බාල මල්ලි නංගිවයි බලා ගන්න ඕන. මම අම්මට උයන් උදව් කරන්නත් ඕන, නංගි මල්ලි බලා ගන්නත් ඕන. මේ දෙකම කරන්න ඕන. ඒක නිසා මට ඊ ගණන් හදන්න බැරි වුණා. ඒක නිසා මං ගුටි කෑවා. දනුවන් වින්දා. I understand your situation but however don't miss your studies. Tell me I will help you. මම දන්නවා ඔයාගේ තාත්තේ. ඔයාට වෙලා තියෙන දේ මම දන්නවා. ඔයාගේ තාත්තේ මම දන්නවා. ඒත් කොහොම හරි ඔයාගේ අධ්‍යාපන කටයුතු මගේ අරගන්න එපා කියලා ඔයා හොඳ යාළුවෙක් විදිහට යාළුවට කියනවා. මට කියන්න මම උදව් කරන්නම්. ඊට පස්සේ එහෙමත් කියනවා යා අන්තිමට. මට කියන්න මම ඔයාට උදව් කරන්නම්. I understand your situation but however don't miss your studies. කියන්නේ මගේ අරගන්න එපා. Your studies කියන්නේ වගේ අධ්‍යාපන කටයුතු. Tell me කියන්න මට I will help you. help කියන්නේ උදව් කරනවා. I will help you කියන්නේ මම ඔයාට උදව් කරන්නම්. මම දන්නවා ඔයාගේ තාත්තේ ඒත් කොහොම හරි ඔයාගේ අධ්‍යාපන කටයුතු මගේ අරගන්න එපා. මට කියන්න මම උදව් කරන්නම් කියලා ඔයා කියනවා. බලමු යාළුවා මොකද ඊට පස්සේ කියන්නේ කියලා. I know you always help me. යාළුවා ඊට පස්සේ කියන යාළුවට හොඳට මතකයි ඔයා කරන උදව්. ඒ නිසා ඔයාට කියනවා මම දන්නවා ඔයා මට නිතරම උදව් කරනවා කියලා. I know you always help me. ඔයා නිතරම මට උදව් කරනවා කියලා මම දන්නවා කියලා යාළුවා ඔයත් එක්ක ආයෙත් කියනවා. As a friend I must help you. Otherwise what is the use of our friendship? යාළුවෙක් විදියට මම ඔයාට උදව් කරන්න ඕන. එහෙම නැත්නම් මොකද්ද අපේ යාළුකමෙන් ඇති වැඩි කියලා ඔයාම කියනවා යාළුවට. ඇත්තටම හොඳම යාළුවෙක් නම් දුකේදී සැපේදීත් ඉන්න ඕන. දුකේදී ළඟ ඉන්නේ නැතුව සැපේදී හරියනකොට යාළුවෝ ළඟට ආවට කිසිම තේරුමක් නැහැ. ඒ වගේ යාළුවෝ ඔයාවත් ළඟට ගන්න එපා. ඇත්තටම ඇති වැඩක් නැහැ. යාළුවෙක් විදිහට මම ඔයාට උදව් කරන්න ඕන. එහෙම නැත්නම් මොකද අපේ යාළුකමෙන් ඇති වැඩි. As a friend I must help you. as a friend යාළුවෙක් විදිහට I must help you. මම ඔයාට උදව් කරන්න ඕන. otherwise එහෙම නැත්නම් what is the use of මොකද්ද තේරුම අපේ friendship අපේ යාළුකමේ our friendship. ඊට පස්සේ අන්තිමට කතාව ඉවර වෙනවත් එක්කම ඔයාගේ යාළුවා කියනවා I am very lucky to have a friend like you. ඔයා වගේ යාළුවෙක් ලබන්න මං වාසනාවන්තයි. ගොඩක් වාසනාවන්තයි. very lucky කියලා කියන්නේ ගොඩක් වාසනාවන්තයි. I am very lucky to have a friend like you. ඔයා වගේ යාළුවෙක් ලබන්න මම ගොඩක් වාසනාවන්තයි. දැන් ඔයාලට පැහැදිලිද මේ දෙබස් වල අතරතුර මොන වගේ වාක්‍යද මේ දෙන්න කතා කරේ කියලා? යාළුවෝ දෙන්න නිතරම ඔයා ගෙදර දොරේදී යාළුවොත් එක්ක වුණත් ගෙදර දොරේදී විතරක් නෙමෙයි යාළුවොත් එක්ක පාසලේදී වුණත් පාසලින් බැහැරවදී වුණත් කවුරු කොහොම වුණත් කතා කරන වාක්‍යනේ කතා කරේ එතනින් පිට කිසිම දෙයක් කතා කරන්නේ. ඒක නිසා මේ වගේ වීඩියෝ තවත් ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන් වෙනවා. තාමත් ඔයා මම subscribe කරලා නැත්නම් subscribe කරගෙන මම like කරන්න, share කරන්න, comment කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.